හිතන්නේ මේ වගේ බර්නවුට් එකක් ආවම ලංකාවේ පළවෙනි කෙල්ල වෙන්නද නේද? අපිට ගාවල අපේ අපේ ලැජ්ජා ඉන්නෝනේ කෙල්ල ඉස්සරහා නේද? දැන්ම පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක මත ක්ලික් කරොත් අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට දැනගන්නත් පුළුවන් වෙනවා.